ආයුබෝවන් ෆුඩ් බයිෂී YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ chicken and egg fried rice එකක්. ඉතින් අපි මුලින් බලමු මේකට මොනවද ඕනි දේවල් කියලා. මම මේ බත් එකට මස් දෙවිදියකට එකතු කරගන්නවා. මුලින්ම කුකුල් මස් ග්‍රෑම් 150ක් අරගෙන ඒකට ලුණු, ගම්මිරිස්, කහ දාලා මේ chicken ටික තඹ ගන්නවා. ඊට පස්සේ මේ තඹගත කුකුල් මස් ටිකට ලුණු තේ හැඳි භාගයක්, මිරිස් කුඩු, සෝයා සෝස්, තේ හැඳ බැගින් දාලා හොඳින් කවලම් කරලා මේ ටික තෙලේ හොඳින් බැද ගන්නවා. මම මෙතන ලීක්ස්, කැරට්, ලූණු, ඉඟුරු, සුදු ලූණු අරගෙන තියෙනවා. දැන් අපි ඒ ටික කපා ගමු. ඉඟුරු සුදු ලූණු ටික මේ විදියට වංගෙඩියකට දාලා හොඳින් කොටා ගන්න. සුදු ලූණු වල පොතු අරින්න එපා. ඒ පොත්තත් තියෙද්දිම කොටා ගන්න. මොකද ඒ පොත්තෙන් රසක් එකතු වෙනවා බත් එකට. මම බත් එක උයන්න භාවිතා කරන්නේ කුකුල් මස් තම්බල ගත්ත වතුර. ඒ වතුර මදි නම් තව අමතර වතුර ටිකක් දාලා බත් එක උයා ගන්න. දැන් මේ තම්බල බැදලා ගත්ත chicken ටික හොඳටම නිවුනට පස්සේ මේ විදියට කෑලි වලට කඩා ගන්නවා. මම මෙතන තව කුකුල් මස් ග්‍රෑම් 100ක් අරගෙන තියෙනවා. මම මේ ටික කොටු හැඩයට කපා ගන්නවා. ඊට පස්සේ ඒකට සෝයා සෝස්, තේ හැන්දක් දාලා ඒ ටික හොඳින් කවලම් කරගන්නවා. දැන් අපේ ඔක්කොම අමුද්‍රව්‍ය ටික රෙඩි. දැන් අපි fried rice එක හදාගමු. පෑන් එකකට තෙල් මේස හැඳි 4ක් දාලා තෙල් ටික හොඳින් රත් වුණාම ඉඟුරු සුදු ලූණු පේස්ට් එක එකතු කරලා ඒක හොඳින් fry කරගන්නවා. ඊට පස්සේ අපි ඒකට ලූණු ටිකත් එකතු කරලා හොඳින් කවලම් කරලා fry වෙන්න දෙනවා. මේ ටිකක් හොඳින් බැදුනට පස්සේ අපි කොටුවට කපාගත්ත chicken ටික එකතු කරගන්නවා. chicken ටික ඉඟුරු සුදු ලූණු මිශ්‍රණය එක්ක හොඳින් කවලම් කරලා විනාඩි 2ක් විතර කුක් වෙන්න තියෙනවා. දැන් ගම්මිරිස් තේ හැන්දක්, මිරිස් කෑලි තේ හැන්දක් එකතු කරලා හොඳින් කවලම් කරගන්නවා. දැන් මේ මිශ්‍රණය මැදින් ඉඩක් හදාගෙන අපි බිත්තර ටික එකතු කරගන්නවා. දැන් මේ බිත්තර ටික කවලම් කරමින් අපි මේ බිත්තර ටික fry කරගන්නවා. බිත්තර ටික හොඳින් fry වුණාට පස්සේ අපි බත් ටික ටික එකතු කරමින් හොඳින් කවලම් කරගන්නවා. දැන් අපි බත් ටික ඔක්කොම එකතු කළා. මේ වෙලාවේදී අපි සෝයා සෝස් තේ හැන්දක්, ලුණු තේ හැන්දක් එකතු කරලා මේක ආයෙත් හොඳට කවලම් කරගන්නවා. දැන් අපි කලින් කපාගත් කැරට්, ලීක්ස් සහ බැදගත් chicken ටික එකතු කරලා නැවතත් හොඳින් කවලම් කරනවා. ලිපේ ගින්දර මද රස්නයට තියාගෙන මේ ටික අපි විනාඩි 3ක් 4ක් විතර හොඳින් කවලම් කරගන්නවා.
මේ තියෙන්නේ අපි හදාගත්ත chicken and egg fried rice එක. ඉතින් ඔයාලා මේ වගේ තවත් රසවත් වීඩියෝස් බලන්න කැමති නම් මගේ channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක බලුවට ගොඩක් ස්තුතියි. ආයෙත් දවසක හමු වෙනකන් සුබ දවසක්.